සිරිපාල පොඩි කාලේ හිටපු ගෙදර ඉඩමත් එක්කම තිබ්බ පොඩි විලක්. ඕකේ කිඹුල්ලෝ හිටපු නිසා සිරිපාලට ඕකට බහින්න කිසිම වෙලාවක හම්බෙලා නෑ. දැන් සිරිපාල ලොකුයි. රාජකාරී ගමනක් යන ගමන් දවසක මේ හරියෙන් යන්න සිරිපාලට සෙට් වෙනවා. සිරිපාල පොඩ්ඩක් නැවතිලා පරණ කාලේ මතක් කර කර ඉද්දි ඉඩමේ දැන් අයිතිකාරයා ආවා ඒ පැත්තට. සිරිපාල කියනවා මම පොඩි කාලේ මෙහෙනේ හිටියේ. මට ලොකු ආසාවක් තිබ්බ මේ විලට පැනලා නාන්න. කොහෙද මේකේ කිඹුල්ලුනේ? ආ මේකේ දැන් කිඹුල්ලු නෑ. මේක අහලා මචං සිරිපාලට හෙන ආතල් එකක් එනවා. පොඩි කාලේ ඉඳන් තිබ්බ හීනයක් හැබෑ කරගන්න පුළුවන් හින්දා මිනිහා දෙපාරක් හිතන්නේ නැතුව යට කලිසම් පිටින් පැන්න විලට. පැනලා පීනන ගමන් අහනවා එතකොට මේකේ හිටපු කිඹුල්ලු ටිකට මොකද වුනේ? තුසිත විලට බැස්ස දවසේ ඉඳන් එක කිඹුලෙක්වත් නෑ පැත්ත පළාතේ කියලා කියනවා අර මනුස්සයා. තුසිත කිව්වේ කවුද? කිඹුල්ලු අල්ලන පොරක්ද? නෑ. අපි මේ හුරතලයට ඇති කරන ඇනකොණ්ඩා..